අද අපි ඔයාලට අරගෙන ආවේ මෙන්න මේ ඇලුමිනියම් ෆෝන් හෝල්ඩර් එකයි මෙන්න මේ රීචාර්ජබල් ෆෑන් එකයි. ගයිස් දැන් තමයි කෑවේ. තාම ඔළුව පීරුවේ නෑ. ඒ කියන්නේ හිතන්න එපා. අම්මෝ බඩ පිරিলা. හරි. මුලින් මං ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ ඇලුමිනියම් ෆෝන් හෝල්ඩර් එක. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 390යි. මේ ෆෝන් හෝල්ඩර් එක මෙන්න මෙතනින් මෙන්න මෙහෙම උස්සලා මෙන්න මෙහෙම හරව ගන්න තමයි තියෙන්නේ. එතකොට මෙන්න මේ විදිහේ උස ෆෝන් හෝල්ඩර් එකක් ඔයාලට ලැබෙනවා. ඉතින් ඕනම මේසෙක මතු පිටක මෙන්න මේ විදිහට මේ ෆෝන් හෝල්ඩර් එක ඔයාලට තියන්න පුළුවන්. යකඩ හරිද? හොඳ හයියයි. ආයි ඔයාලට මේක අරන් තියන්න ඕන නම් මෙහෙම නැව්වා, මෙහෙම කරා, අරන් තිබ්බා. මේ ෆෝන් හෝල්ඩර් එක අර ඕනම තැනක අරගෙන යන්න පුළුවන් නිසා, ඇලුමිනියමුත් නිසා, මිලත් අඩු නිසා ඔන්න ඔයාලට වටිනවා. 390යි නේ. ඉන් අනතුරුව මෙන්න මේ ෆෑන් එක. මේකේ LED display එකක් තියෙනවා ගයිස්. ඒ වගේම මේක රීචාර්ජබල් බැටරි නෙවෙයි. මෙන්න මෙච්චරක් විතර මේක ලොකුයි. අල්ල තරම්. මෙහෙම කරලා නවන්නත් පුළුවන් මේ. මෙහෙම අල්ල ගන්නත් පුළුවන්. මේකට මෙන්න මේ විදිහේ හැන්ඩල් එකක් එනවා. මෙන්න මේ දෙපැත්තෙන් දාගන්න. චාර්ජ් කරන්න තියෙන්නේ මෙතන. ඒ වගේම මෙන්න මෙහෙම තියන්න පුළුවන් පොඩි හෝල්ඩර් එකකුත් එනවා. මෙතනින් ෆෝන් එක හරි ටැබ් එක හරි තියන්න පුළුවන්. ඔහොම හුලං අල්ල ගන්න වෙලාවට. අපි දැන් බලමු මේකේ සුළඟේ ලෙවල් එක. ඔබාගෙන ඉඳියම් මේක ඔන් වෙනවා. ඇයි ඔන් වෙන්නේ නැත්තේ? බැටරි බහැලාද? F1 තමයි පළවෙනි ලෙවල් එක. මේ ටිකක් වැඩි කරනකොට F2, F3, F4, F5 වෙනකම් පුළුවන්. බැටරි බැස්සා. 2 3 4 5 F5. Off වෙයි. බින්දුව බින්දුවේ වුණා, ඔෆ් වුණා. චාර්ජ් එක නැහැ. හරි. ඉතින් ගායිස් මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 890යි. ඔයාලා මේ දෙකම ගෙන්න ගත්තත් ඔයාලා ඩෙලිවරි කොස්ට් එක යන්නේ රුපියල් 380යි. අපේ කිලෝ එකකට 380යි ඩෙලිවරි කොස්ට් එක. කැටලොග් බලලා ඔඩර් එක දාන්න. මොකද මේ වීඩියෝ එකෙන් ඔයාලා කියන්නේ අද බැලුවොත් තියෙනවා. නැත්තම් ඔයාලා සතියකින් විතර ආයෙ බැලුවොත් අවුට් ඔෆ් ස්ටොක් වෙන්න පුළුවන්. ඒක නිසා කැටලොග් බලන්න අපි නිතරම කැටලොග් අප්ඩේට් කරනවා. හරි..